සද්ධම්මන්තු දේවතා සද්ධම් මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සත්පුරුෂ කාරුණික පින්වතුනි හියුස්ටන් මෙත්තා විහාරය ඒ වගේම ටෙක්සාස් බෞද්ධ භාවනා මධ්‍යස්ථානය යන විහාරස්ථාන දෙකෙහිම සිල් සමාදන්ව සිටින්නා වූ උපාසක උපාසිකාවන් අවල් දානයෙන් පසුව සිදු කෙරෙන ධර්ම දේශනාවට සවන් දෙන්නයි මේ මොහොතේදී සූදානන් වෙන්නේ. අද ධර්ම දේශනාව සඳහා මාතෘකා වශයෙන් තබාගන්නට යෙදුනේ අංගුත්තර නිකායේ තික නිපාතයේ සඳහන් වන විසාකූපෝසත ධර්ම දේශනා. සිල් සමාදන් වාසය කරන පිරිසකටම ප්‍රයෝජනවත් වන දීර්ඝ ධර්ම දේශනාවක් විසාකූපෝසත සූත්‍රය. බුදුරජාණන් වහන්සේ සැවැත්නුවර පූර්වාරාමයෙහි වැඩවාසය කරන දවසක විසාකා උපාසිකාතුමෝ අහවල් කාලයේ සුදු වස්ත්‍රයෙන් සැරසී සැවැත්නුවර පූර්වාරාමයට පැමිණියා. බුදුරජාණන් වහන්සේ ඇයගෙන් විමසා සිටියා විසාකාවෙනි මේ දහවල් කාලයේ සුදු වස්ත්‍රයෙන් සැරසී කොහේ ගමන් කරන්නේද කියලා. පසුව එතුමිය ප්‍රකාශ කළා ස්වාමීනී භාග්‍යවතුන් වහන්ස අද උපෝසත දිනයයි. මම පෙහෙවස් වසල පෙහෙවස් සමාදන්ව වාසය කරනු. ඉතිං මට හිතුණා භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහිලා අවවාදයක් අනුශාසනාවක් ලබා ගන්න. බුදුරජාණන් වහන්සේ දේශනාකොට වදාළා විසාකාවෙනි මේ ලෝකයේ උපෝසතයන් තුනක්. උපෝසතයන් තුනක්. උපෝසතයන් තුන ගෝපාලක උපෝසතු, නිගණ්ඨ උපෝසතු, අයු උපෝසතු. විසාකාවෙනි ගොපලු උපෝසතය, නිගණ්ඨ උපෝසතය, ආර්ය උපෝසතය යනු ඒ උපෝසතයන් තුනයි.
ඉන් පස්සේ බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා ඒවා එකින් එක විසාකාවිනි ගෝපාල කූපෝසතය යනු කුමක්ද. ගවයන් බලාගන්නා වූ ගොපල්ලෙක් උදෑසන කාලයේ ගව හිමියාගෙන් ගණන් කරලා ගවයෝ ලබාගන්න. 1 1 3 4 ආදී වශයෙන් ගණන් කරලා ගවයෝ ලබාගන්න. ඉන් පස්සේ තනකොළ පිට්ටනිවලට මේ ගවයන් දක්වනවා. පැන් තොටුපොළවල් වලට මේ ගවයෝ දක්වනවා. අවසානයේ හවස් කාලයේ ගව හිමියාට ගවයන් ගණන් කරලා බාර දෙනවා. එදා දවසේ සේවයට හිමි වැටුපක් වේ නම් භෝග සම්පතක් වේ නම් ඒ ලබාගන්න. ලබාගන්නා වූ මේ ගොපල්ලා රාත්‍රී කාලයේ නින්දට වැටිලා කල්පනා කරනවා අද මම අසවල් තොටුපොළවල් වලට ගවයෝ ගෙනිච්චා. අසවල් පැන් තොටුපොළවල් වලට ගවයෝ ගෙනිච්චා. තන පිටිවලට ගවයෝ ගෙනිච්චා. හෙට ඒ තැන් වලට ගෙනියන්න බෑ. මම හෙට දවසේ ගවයෝ අසවල් ප්‍රදේශයේ අසවල් තන පිටි කරා පැන් තොටුපොල් කරාගෙන යනවයි කියලා ඒ හෙට දවසට අදාළ කාර්යය පිළිබඳ සිතමින් නින්දට වැටෙනවා. විසාකාවෙනි ඒ වගේ මේ ලෝකයේ සමහර කෙනෙක් සිල් සමාදන් වෙලා උපෝසථය සමාදන් වෙලා අද මම මේ විදිහේ ආහාර ගත්තේ මේ විදිහේ ආහාර අනුභව කළේය මට හෙට දවසට මේ විදිහේ ආහාර පාන ලැබුණොත් හොඳය ආදී වශයෙන් මේ ආහාර ගැන සිතමින් ලෝභ සහගත චේතනාවෙන් දවස ගත කරනවා. ඒ තමයි ගොපලු පෝසතය. ගෝපාලකූ පෝසතු. විසාකාවෙනි නිගණ්ඨු පෝසතය කවරේද? විසාකාවෙනි නිගණ්ඨ නාථ පුත්‍රයන්ගේ ශ්‍රාවකයෝ ඉන්නවා. ළඟට යමෙක් පැමිණියාම යොදුන් 100ක් මෙහා දකුණකින් යොදුන් 100ක් උතුරු දිගෙන් යොදුන් 100ක් බටහිර දෙසින් යොදුන් 100ක් නැගෙනහිර දෙසින් යොදුන් 100ක් සත්වයන් කෙරෙහි දඬු බිම තබන්න කියනවා. නිගණ්ඨ ශාස්ත්‍රවරය එහෙම උගන්වනවා. දඬු බිම තබන්න යොදුන් 100ක් මෙහා සතුන් කෙරෙහි. බුදුරජාණන් වහන්සේ අහනවා මේ ලෝකයේ අසීමිත වූ මේ සත්ව ප්‍රමාණයෙන් යොදුන් 100ක් පමණ මෙහා සතුන්ට දයාව අනුකම්පාව දක්වනවා අනිකුත් සතුන්ට දයාව අනුකම්පාව දක්වන්නේ නෑ. ඒක සත්වයන් කොටස් කිරීම. ඒ වගේම නිගණ්ඨනාථ පුත්‍රයන් ළඟට කෙනෙක් ඔහුගේ චතුයාම සංවරය සමාදන් වෙන්න පැමිණියාම සියලුම ඇඳුම් පුනා තබන්න කියනවා. මම යටත් පිරිසෙයින් ඇඳගෙන ඉන්න වස්ත්‍රයකටවත් ලෝභයක් මා තුළ නෑ කියලා ඒ වස්ත්‍ර උනා දමන්න කියනවා.
නමුත් ඔහු පසුනේ මේ මගේ අම්මය කියලා හඳුනගන්න. මේ මගේ තාත්තය කියලා හඳුනගන්න. මේ මගේ බිරිඳය කියලා හඳුනගන්න. මේ මගේ දරුවෝය මේ මගේ ඉඩකඩම්ය කියලා හඳුනාගන්න. අද දවසේ සියල්ල බැහැර කළා. අම අඩුම ගානේ ඇදන් ඉන්න වස්ත්‍රයකටවත් පලිබෝධයක් නෑ කියලා බැහැර කරපු මිනිසා නැවත ඒදේ ලබාගන්න. නැවත ඒදේ පිළිබඳ බැඳීම් ඇති කරගන්න. එනිසා ඒක හොරකමක්. අතහැරපු දෙයක් නැවත අල්ලා ගැනීම. එයත් සැබෑ අල්ලා ගැනීමක් නෙවෙයි ඒක නිගන්ට උපෝසතය. ඊට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අරියූ පෝසතු ආර්ය උපෝසතය කවරේද. විසාකනි මේ සම්බුද්ධ ශාසනයේ ශ්‍රාවකයකු උපෝසතයෙන් සමාදන් වෙලා බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කරන. අරහංය සම්මා සම්බුද්ධය විජාචරණ සම්පන්නය සුගතය ලෝකවිදූය අනුත්තර පුරුෂ ධම්ම සාරතීය සත්තාදේව මනුස්සානංය බුද්ධය භගවත්ය කියලා බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කර. ඇයි විසාකාවෙනි එහෙම කරන්න. විසාකාවෙනි අපේ මේ හිස අපිරිසිදු වෙනවා. හිසකෙස් අපිරිසිදු වෙනවා. අපිරිසිදු වුණාම ඇඹුල් කල්කයක් ඇති වතුර සහ පුරුෂයාගේ උත්සාහය. ඔන්න ඒ කාලයේ හිස පිරිසිදු කළ ආකාරයේ. ඇඹුල් කල්කය මැටි වතුර සහ ව්‍යායාමය. එහෙම උත්සාහ කරලා අර අපිරිසිදු හිස පිරිසිදු කරනවා. ඒ වගේ විසාකාවෙනි මේ හිතත් අපිරිසිදු වෙනවා. අපිරිසිදු වන මේ හිතත් උපක්‍රමයකින් පිරිසිදු කරන්න ඕනේ. හිස අපිරිසිදු වුණාම උපක්‍රමයකින් පිරිසිදු කරන්නේ යම්සේද හිත අපිරිසිදු වූ කල්හිත් උපක්‍රමයකින් පිරිසිදු කරන්න ඕනේ. මොකක්ද උපක්‍රමය? බුදුගුණ මෙනෙහි කිරීම. දැන් අපි බලමු එකක් දෙකක් බුදුගුණ පිළිබඳව. භගවා ඉතිපි අරහං. ඒ භාග්‍යවතුන් වහන්සේ මෙසේද අරහත්ය අරහන් නම් වනසේක. එකොට අරහත් නම් වනසේක මෙසේද. එතකොට අපිට තර්කයක් මතුවෙනවා කෙසේද. කෙසේද බුදුරජාණන් වහන්සේ අරහත් වෙන්නේ. අරහන් කියන වචනයේ තේරුම පිළිගැනීමට සුදුසු. නැත්තම් සුදුසු බව කියන අර්ථය ගන්නත් පුළුවන්. සුදුසු බව. කුමකටද බුදුරජාණන් වහන්සේ සුදුසු? ආමිස ප්‍රතිපත්ති පූජාවන් පිළිගැනීමට සුදුසුයි. මොනවද ආමිස? චීවර පිණ්ඩපාත සේනාසන ගිලාන ප්‍රත්තිය. මොනවද ප්‍රතිපත්ති? සීල දුතංග සමත විපස්සනා. ආමිස ප්‍රතිපත්ති පූජා. චීවර පිණ්ඩපාත සේනාසන ගිලාන ප්‍රත්‍යාදී ආමිෂ පූජාවන්ද සීල දුතංග සමත විපස්සනාදී ප්‍රතිපත්ති පූජාවන්ද පිළිගැනීමට භාග්‍යවතුන් වහන්සේ සුදුසුයි. ඒ සුදුසු වුණේ කොහොමද සුදුසු වුණේ? කුමක් නිසාදේ සුදුසු බව ලැබුණේ? එය මවගෙන් ලැබුණ දෙයක් නොවී
පියාගෙන් ලැබුණ දෙයක් නොවේ රජ කෙනෙකුගෙන් ලැබුණ දෙයක් නෙමෙයි මැති ඇමතියෙකුගෙන් ලැබුණ දෙයක් නෙවෙයි දෙවියෙකුගෙන් ලැබුණ දෙයක් නෙවෙයි. එහෙනම් කුමක් නිසාද ඒ පුද පූජා ලබන්න සුදුසු. කෙලෙසුන් කෙරෙන් දුරු වූ නිසා. කෙලෙසුන් කෙරෙන් දුරු වූ නිසා. දුරින්ම දුරුුණා. කිසිදු සමීපයක් ඇත්තේ නෑ. එතවට මොනවද කෙලෙස් කියන්නේ. ලෝභ දෝෂ මෝහ මාන දිට්ටි විචිකිච්චා තීන උද්දච්ච අහිරික අනොත්තප්ප. ඔය දසක්ලේෂයන් ඇතුළු 1510ක් පමණ වූ සකලක් ක්ලේෂ ධර්මය. දුරින්ම දුරුකොට වදාළ නිසා අරහන් නම් වනසේ. තවත් යකින් කිව්වොත් දුරින්ම දුරුකොට වදාළ බැවින් සියලු පූජාවන් ලැබීමට සුදුසුවන සේක. ඒ අර්ථයක්. තව අර්ථයක්. කෙලෙස් සතුරන් නැසූ බැවින්. කෙලෙස් සතුරන් නසන්නේ මාර්ග ඥාන හතරකි. සෝවාන් මාර්ගඥානයෙන් කෙලෙස් සතුරන් නැසූ බැවින්. සකදාගාමි මාර්ගඥානයෙන් කෙලෙස් සතුරන් නැසූ බැවින්. අනාගාමී මාර්ගඥානයෙන් කෙලෙස් සතුරන් නැසූ බැවින්. අරිහත් මාර්ගඥානයෙන් කෙලෙස් සතුරන් නැසූ බැවින් සියලූම පුද පූජාවල් ලබන්නට සුදුසුයි. ආමිෂ ප්‍රතිපත්ති පූජා ලබන්නට සුදු. ඒ අර්ථයක්. තවත් අර්ථයක්. කෙලෙස් අර සිඳලූ නිසා. කෙලෙස් අර කියල කියන්නේ කම්මවට්ට ක්‍රේෂවට්ට විපාකවට්ට සහිත මේ සංසාර චක්‍රයේ අවිද්‍යා සංකාර විඤ්ඥාන නාමරූප සලායතන පස්ස වේදනා තන්හා උපාදාන බව ජාති ජරාමරණ. මේ කෙලෙස් අර පටිච්ච සමුප්පාදය අංග 12. මේ අර සිඳලූ බැවින් නැවත නූපදිනා පරිදි මුළුමනින්ම සිඳලූ බැවින්. ආමිෂ ප්‍රතිපත්ති පූජාවන් පිළිගැනීමට සුදුසු. ඉතින් ඔය වගේ බුදුරජාණන් වහන්සේගේ මේ බුදුගුණ පිළිබඳ මනසිකාරයේ යෙදෙනවා කුමක් සඳහාද හිත පිරිසිදු කිරීමේ උපක්‍රමයක් ලෙස. ඊළඟට අපි බලමු සම්මා සම්බුද්ධ. සම්මා සාමංච සයං අභිඤ්ඤාකත්වා සම්මා සම්බුද්ධෝ. අවබෝධ කළ යුතු වූ සියලූම ධර්මයන් අවබෝධ කළ නිසා සම්මා සම්බුද්ධයි. එතකොට ඒ සම්මා සම්බුද්ධ ගුණේ තියෙනවා අභිඤ්ඤේය ධම්ම පරිඤ්ඤේය ධම්ම පහතබ්බ ධම්ම සච්චිකාතබ්බ ධම්ම භාවේ තබ්බ ධම්ම කියලා ධර්මතා 5ක් යටතේ විස්තර වෙනවා. අභිඤ්ඤේය ධම්ම කියලා කියන්නේ විශිෂ්ට ඥානයෙන් දත යුතු වූ චතුරාර්ය සත්‍ය ධර්මයන්. පංච උපාදානස්කන්ධ ධර්මයන්. අට්ඨාරස ධාතු ධර්මයන්. ද්වාදසායතන ධර්මයන්. ඒව තමයි ගම්බීර ධර්ම. ඒ ගම්බීර ධර්ම අවබෝධ කළා තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ. මොනවගින්ද අවබෝධ කළේ විශිෂ්ට ඥානයෙන්. අවබෝධ කළේ විශිෂ්ට ඥානයෙන්. එතකොට විශිෂ්ට ඥානයෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කළා. විශිෂ්ට ඥානයෙන් පංච උපාදානස්කන්ධ අවබෝධ කළා. විශිෂ්ට ඥානයෙන් ද්වාදසායතන ධර්මයන් අවබෝධ කළා. විශිෂ්ට ඥානයෙන් අට්ඨාරස ධාතු ධර්මයන් අවබෝධ කළා. විශිෂ්ට ඥානයෙන් සූත්‍ය ධර්මයන් අවබෝධ කළා.
මොනවද මේ විශිෂ්ට ඥාන කියන්නේ? විදර්ශනා ඥාන සහ මාර්ග ඥාන. නව මහා විදර්ශනා ඥානත් සතර මාර්ග ඥාන. ඒව විශිෂ්ට ඥාන. එයින් අවබෝධ කළ යුතු ධර්ම අවබෝධ කළා. අන්න අභිඤ්ඤේ ධම්ම කියන්නේ ඇයි? සම්මා සම්බුද්ධ ගුණය. ඊළඟට පරිඤ්ඤේය ධම්ම. කිසිවක් ඉතිරි නොකොට හාත්පසින්ම අවබෝධ කළ යුතු ධර්ම. ඒ තමයි දුක්ඛාරය සත්‍යය විශේෂයෙන් අවබෝධ කළා. ඊළඟට පහතබ්බ ධම්ම. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා, රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා, අතීත තණ්හා, වර්තමාන තණ්හා, අනාගත තණ්හා, අජ්ජත්තික තණ්හා, බහිද්ධා තණ්හා. ඔය විදියට ඉගැන්වෙන 108 වැදෑරුම් තෘෂ්ණාව සහිත යම්තාක් සකල ක්ලේශ ධර්මයන් වෙද්ද ඒ සියල්ලම පහතබ්බ ධම්ම දුරු කරන ලද ධර්ම. එතකොට ඔන්න භාග්‍යවතුන් වහන්සේ විශිෂ්ට ඥානයෙන් අවබෝධ කළ යුතු ධර්ම අවබෝධ කළා. සම්පූර්ණයෙන්ම ප්‍රහාණය කළ යුතු ධර්ම ප්‍රහාණය කළා. කිසිවක් ඉතිරි නොකොට අවබෝධ කළ යුතු චතුරාර්ය සත්‍ය අවබෝධ කළා. ඊළඟට සච්චිකාතබ්බ ධම්ම සාක්ෂාත් කළ යුතු දහම්. ඒ මොනවද? අජාත සංඛ්‍යා තමා මහ නිර්වාණ. අජර සංඛ්‍යා තමා මහ නිර්වාණ. අව්‍යාධි සංඛ්‍යා තමා මහ නිර්වාණ. අශෝක සංඛ්‍යා තමා මහ නිර්වාණ. අසංකිලිට්ඨ සංඛ්‍යා තමා මහ නිර්වාණය. ඔය විදියට නිර්වාණය තමයි සාක්ෂාත් කරන ලද ධර්මය. එතකොට ඒ නිර්වාණය ආත්පසින්ම අවබෝධ කළා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ. ඒ වගේම භාවේ තබ්බ ධම්ම වැඩිය යුතු ධර්ම වැඩුවා. ඒ මොනවද? සම්මා දිට්ඨිය, සම්මා සංකප්පය, සම්මා වාචා, සම්මා කම්මා ජීව, සම්මා වායාම, සම්මා ඇහෙන්නේ නැතුව ගියා. සම්බුද්ධයි. ඔය විදියට බුදුරජාණන් වහන්සේගේ ගුණ විද්‍යාචරණ සම්පන්න අෂ්ට විද්‍යා පසළොස් චරණ ධර්මයන්ගෙන් සමන්නාගත නිසා සෝභගන් ඇති සුන්දර නිර්වාණයට ගංගත් ආදී සියලූම ලෝකයන් දැනගත් බැවින් ලෝකවිදු ශීලයෙන් සමාධියෙන් ප්‍රඥාවෙන් විමුක්තියෙන් විමුක්ති ඥාන දර්ශනයෙන් අනුත්තර වූ භාග්‍යවතුන් වහන්සේ දමනය කළ හැකි සත්වයන් දමනය කිරීමේලා අන් සියලු දෙනාටම වඩා ශ්‍රේෂ්ඨ බැවින් අනුත්තර පුරිස ධම්ම සාරති සත්තා දේව මනුස්සානන් ලෝකයාගේ දෙවියන් සහ මිනිසුන්ගේ මෙලොව හිතසුව පිණිස පරලොව හිතසුව පිණිස නිර්වාණ ශාන්තිය පිණිස සාක්ෂාත් කළ යුතු දේශනා කළ යුතු යම් මාර්ගයක් වේද ඒ මාර්ගයේ පෙන්වා වදාළ බැවින් දෙවි මිනිසුන්ට ශාස්තෘයි. ඒ වගේම අබුද්ධිය නසා බුද්ධිය ලැබූ බැවින් බුද්ධයි. ශයවදෑරුම් භාග්‍ය ධර්මයන්ගේ සමන්නාගත බැවින් භගවා. ඔන්න ඔය ගුණ බුදු ගුණ යම්කිසි කෙනෙක් හිතනවනං මෙනෙහි කරනවනං ඒ උපෝසතය සමාදන් වෙලා එයා වාසය කරන්නේ බ්‍රහ්මෝපෝසතයක්. තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ බ්‍රහ්ම කියන නමින් මෙතන හඳුන්වලා තිබෙන.
බුදුරජාණන් වහන්සේ විසින්. මොකද ඒ පුද්ගලයා මේ විදියට බුදුගුණ මෙනෙහි කරමින් වාසය කරනවනම් ඔහු බ්‍රහ්ම උපෝසතයක් වාසය කරන පුද්ගලයෙක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒක අරියෝපෝසතයට අයිති. ආර්යයන්ගේ උපෝසතය. ඊළඟට දෙවැන්න බලමු අපි. විසාකාවෙනි යම්කිසි ශ්‍රාවකයෙක් හෝ ශ්‍රාවිකාවක් උපෝසතය සමාදන් වෙලා දහම් ගුණ මෙනෙහි කරන. දහම් ගුණ ඇයි මෙනෙහි කරන්නේ. විසාකාවෙන මේ ශරීරයේ අපේ ශරීරය අපිරිසිදු වනාම අපි පිරිසිදු කරනවා. මොනවගෙන්ද පිරිසිදු කරන්නේ පබලු වැල නානු දැන් අපිට ඔය සිංහල අලුත් අවුරුද්ධ කාලට එන්නේ නානු ගාල ඇඟ සෝදන්ඩ කියලා නාන්න කියලා. ඒ විදිහේ ඉන්දියානු සමාජයේ එදා පාවිච්චි කරලා තියෙනවා ශරීරයේ සෝදන්නට නානු පබලු වැල නානු. ඊළඟට වතුර ඊළඟට ව්‍යායාමය. මේ කරුණු හතර එකතු කරගෙන තමන්ගේ ශරීරයේ පිරිසිදු කරනවන විසාකාවෙනි. එමෙන්ම මේ හිතත් අපිරිසිදු වෙනවා. මේ හිත අපිරිසිදුවීම අපිරිසිදු වුණ සිත පිරිසිදු කිරීමට උපක්‍රමයක් පාවිච්චි කරනවා. මොකක්ද උපක්‍රමය දහම් ගුණ සිහි කරනවා. දහම් ගුණ ස්වක්කාතෝ භගවතා දම්මෝ දිට්ටිකෝ භගවතෝ දම්මෝ අකාලිකෝ භගවතෝ දම්මෝ ඒහි පස්සිකෝ භගවතෝ දම්මෝ ඕපනයිකෝ භගවතෝ දම්මෝ චත්තං වේදි තබ්බෝ විඤ්ඥෝහි භගවතා දම් අන්න. තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ධර්මය ස්වක්කාතයි. ඒ ධර්මය සන්දිිට්ටිකයි. ඒ ධර්මය අකාලිකයි. ඒහි පස්සිකයි. ඕපනයිකයි. පච්චත්තං වේදි තබ්බෝ විඤ්ඥෝහි. දැන් අපි බලමු එකක් දෙකක් ඒ ගුණ බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මය ස්වක්හාතයි. දුරක්හාත කියල කියන අවබෝධයට අපහසු. ඒ ධර්මය සුඅක්කාතයි මනාව දේශනා කළා. ඒ ධර්මයෙහි මුල යහපත් මැද යහපත් අග යහපත් හැම පැත්තෙම සර්ව සම්පූර්ණයි. කිසිවක් එකතු කරන්න නෑ. කිසිවක් ඉවත් කරන්න නෑ. සර්ව සම්පූර්ණ දහමක්. එවැනි දහමක් බුදුරජාණන් වහන්සේ දේශනාකොට වදා. කොට සීලය මුලයි. සමාධිය මැදයි. ප්‍රඥාව අගයි. තව විදියකින් කිව්වොත් සීල සමාධි දෙක මුලයි. ප්‍රඥාව මැදයි. අමාමහ නිර්වාණය අගයි. ඒ විදියට නොෙක් ආකාරයෙන් මේ ධර්මයේ හැම පැත්තක්ම විග්‍රහ කරලා පෙන්නන්න පුළුවන් ආකාරයට දේශනා කරලා තියෙනවා. කෙනෙකුට කතා කරන්න පුළුවන් එව බලව මෙහි ඇවිත් බලන්න මේ ධර්මය අත්අදා බලන්න කියලා කතා කරන්න සුදුසුයි. මෙන්න සීලය අත්හදා බලන්න. මෙන්න සමාධිය වඩල බලන්න. මෙන්න ප්‍රඥාව දියුණු කරලා බලන්න. සීල සමාධි ප්‍රඥා එහෙම කතා කරන්න පුළුවන්. ඊළඟට මෙන්න සතර සතිපට්ඨානය මෙන්න සතර ඉද්ධිපාද ධර්මය මෙන්න සතර පංච ඉන්ද්‍රිය ධර්ම මෙන්න පංච බල ධර්ම මෙන්න ශප්ත බොජ්ජංග ධර්ම මෙන්න ආර්ය අෂ්ටාංග මාර්ගය නැමැති ධර්මය. ඇවිත් බලන්න. ඇවිත් පිළිගන්න නෙමෙයි ඇවිත් බලන්න කියලා කතා කරන්න පුළුවන්. ඒ වගේම මේ සීල විසුද්ධියයි වඩා බලන්න. මේ චිත්ත විසුද්ධියයි දියුණු කර බලන්න.
මේ දිට්ටි විසුද්ධියයි. මේ මග්ගා මග්ග ඥාන දස්සන විසුද්ධියයි. මේ පටිපදා ඥාන දස්සන විසුද්ධියයි. මේ ඥාන දස්සන විසුද්ධියයි කියලා එකින් එකේ විසුද්ධි හත සප්ත විසුද්ධිය පෙන්නලා කතා කරලා අත්හදා බලන්ට කියලා ආමන්ත්‍රණය කරන්න පුළුවන්. ඒ විදිහේ වටිනා ගුණ දහමක් මේ ධර්මය තුළ අන්තර්ගත වෙනවා. ති යම්කිසි කෙනෙක් මේ විදියට මේ ධර්මයට අනුව තමන්ගේ ජීවිතය හැඩගසා ගත්තොත් එයා වාසය කරන්නේ දම්මූ පෝසත ධර්මය සමඟ වාසය කරන කෙනෙ. එතකොට මුලින් බුදුගුණ ගැන කතා කරනකොට බ්‍රහ්මූ පෝසත දැන් ස්වක්කාතාදී ධර්මය ගැන කතා කරනකොට දම්මූ පෝසත එයත් ආර්යයන් වහන්සේලාගේ උපෝසතයක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඊළඟට තුන්වෙනි කාරණය. නිසාකාරණි අපි පාවිච්චි කරන වස්ත්‍ර අපිරිසිදුව. අපි අපිරිසිදු වස්ත්‍ර පිරිසිදු කරගන්න. උපක්‍රමයකින්. කොහොමද පිරිසිදු කරන්නේ උණුසුම අලු ගවමුත්‍ර දිය ඔන්න කරුණු හතරක් සූත්‍රය උගන්නනවා. උණුසුම අලු ගවමුත්‍ර වතුර ඉටවස පුද්ගලයාගේ උත්සාහය ව්‍යායාම ඔය කරුණු ටික එකතු කරගෙන තමන්ගේ අපිරිසිදුන වස්ත්‍ර පිරිසිදු කරගන්න. ඒ වගේ විසාකාවෙනි අපේ හිතත් අපිරිසිදු වෙනවා. ඒ හිත ව්‍යායාමයකින් පිරිසිදු කරන්න ඕන. මොකක්ද හිත පිරිසිදු කරන ව්‍යායාම සංඝානුස්සති සුපටිපන්නෝ භගවතු සාවක සංඝු මේ ශාවක මහා සංඝරත්නය මනා පිළිවෙත් මාර්ගයට බැසගත්ත කෙනෙ. මනා පිළිවෙත් මාර්ගය යනු සීල සමාධි ප්‍රඥා. ඊළඟ මේ මහා සංඝරත්නය උජුපටි පන්නයි. උජුපටි පන්නයි කියන්නේ කායවංකයන්ගෙන් තොරයි වචීවංකයන්ගෙන් තොරයි මනෝවංකයන්ගෙන් තොරයි. රිජුයි කයෙන්ද රිජුයි වචනයෙන්ද රිජුයි මනසින්ද රිජුයි. ඥාය පටිපන්නෝ ඥාය නම් වූ නෙయ్య නිවන නිර්වාණ මාර්ගයට බැසගත්ත බැවින් ඥාය පටිපන්නයි. ඒ කායන නිවන් මගට බැසගත්ත බැවින්. සාමීචි පටිපන්නයි ගරුබුහුමං ලැබීමේ මාර්ගයට බැසගත්ත බැවින්. දෙවියම් බඹුන් සහිත ලෝකයාගේ ගරුබුහුමං ලබන්නට සුදුසු බැවින්. හිතල බලන්න සුනීත කසල ශෝධක දරුවී. බුදුරජාණන් වහන්සේනවා දැකළ බිත්තියකට හේත් වුණා. බුදුරජාණන් වහන්සේට කතා කළා. පැවිදිවෙන්නට කැමැත්ත විමසවා. කැමැත්ත ලැබුණා. බුදුරජාණන් වහන්සේෝ පැවිදි කළා. නොබෝ දවසකින් උතුම් මරිහත්වයට පත්වනාව ඒ අට්ට කතාවේ දැක්වෙනවා ඉන්ද්‍ර සහ බ්‍රහ්ම ඒ කියන්නේ දෙවියන් අතර දේව දෙවියන් අතර දේව කියන්නේ ඉන්ද්‍ර ඊළඟට සක් දෙවි රජ්ජුරුව බ්‍රහ්ම කියල කියන්නේ මහා බ්‍රහ්ම ඒ දෙදෙනා ඇවිල්ලා නමෝතේ පුරිසාජඥ නමෝතේ පුරිසුත්තම යස්සතේ ආසවා කීනා ඔය විදිිය ගාථාවක් කියලා මහා වර්ණනාවක් කරලා වන්දනා කළ. අන්න එහෙම බොහොමං ලැබීමේ පිළිවෙත් මාර්ගයක් තමයි ශාසන බ්‍රහ්මචරිය. එතකොට ඒකට සුදුසු නිසා සාමීචි පටිපන්න කියලා හඳුන්න. ආහුනෙයයි බොහෝ දුරබැහැර සිටව්වත් ගෙනවිත් පුදසත්කාර කරන්න සුදුසුයි. පාහුනෙහියයි
ආගන්තුකාදීන්ට හරි සකස් කරලා තිබෙන ආහාරයකෝ මුල් කොටස පිරිනැමීමට සුදුසුයි. දක්කිනෙයි අයි. පරලොව සඳහා දෙනු ලබන දානය පිළිගැන්වීමට සුදුසුයි. ඇඳිලි බැඳි වැඳීමට සුදුසුයි. ලෝකයාගේ අනුත්තර පින්කෙතයි. අන්නේ මහා සංඝරත්නය පිළිබඳ මහා සංඝරත්නය ගුණ මෙනෙහි කරනවා. ඒකට බුදුරජාණන් වහන්සේ අර නමක් දෙනවා මුල් අපි මුලින් බුදුගුණ මෙනෙහි කිරීමට බ්‍රහ්මෝපෝසත කිව්වා. ඊළඟට දහම් ගුණ මෙනෙහි කිරීමට ධම්මෝපෝසත කිව්වා. සගගුණ මෙනෙහි කරනකොට සංගූපෝසත සංඝයා සමඟ එකට වාසය කිරීම. සංඝයා සමඟ උපෝසතයක් සමාදන් වෙලා තියෙන. තමන් තනිව උදකලාව හිටියත් ගුණමෙනෙහි කිරීම නිසා සංඝයා සමඟ වාසය කිරීමකට සමාන. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා විසාකාවෙනි අපි මූුණ බලන කන්නාඩිය අපිරිසිදු වෙනවානේ. අපිරිසිදු නාම කොහොමද කන්නාඩිය පිරිසිදු කරගන්න. අන්න ඒ කාල පිරිසිදු කරගත්ත විදිය. තෙල් අලු ඊළඟට පොඩි වල් කොසුව කියලා උපකරණයක් තිබිල තියෙනවා. මේ ඒක මේ කෙන්දිවලින් හදාගත්ත පුංචි කොස්සක්. එකට වල් කොසුව කියලා තමයි කියන්න. එතකොට තෙල් අලු වල් කොසුව ලෝමවලින් හදාගත්ත කොස්සක් වශයෙන්ුත් තරන්තිය. පුද්ගලයාගේ ව්‍යායාම. ඒ හතර උපකාරයෙන් කැටපත පිරිසිදු කරන. තමන් පාවිච්චි කරන කැටපත. අන්නේ වගේ අපේ හිතත් අපිරිසිදු වෙනවා ඒ පිරිසිදු කරන්නට ඕනේ. කොහොමද පිරිසිදු කරන්නේ සීලය පිළිබඳව මෙනෙහි කිරීම. අකණ්ඩානි අච්චිද්ධානි අසබලානි අකම්මාසානි ආදී වශයෙන් හය ආකාරයකට විස්තර කරනවා සීලය. මා සමාදන් වුණ සීලය මුලින් අගින් කැඩිලා නෑ. අකණ්ඩානි මා සමාදන් වූ සීලය මැදින් කැඩිලාත් නෑ. අච්චිද්ධානි මැදින් කැඩිල නෑ. මා සමාදන් වූ සීලය අසබලානි තැනින් තැනින් කබර ගැහිල නෑ. එකන තැනින් තැනින් කැඩිල නෑ. ශික්ෂාපද තැනින් තැනින් කැඩිල නෑ. මා සමාදන් වූ සීලය පිළිවෙලින් කැඩිල නෑ. එමෙන්ම මේ සමාධිය ඉපදවීම සඳහා තියෙන මාර්ගය. මා තන්නාව නිසා සිල් සමාදන් වෙලා නොයෙක් දේවල් පාර්ථනා කරමින් සිල් සමාදන් වෙලාන්නේ. මම තන්නාවෙන් තොර සීලයක්. තන්නාවෙන් මිදීමට උපකාර වන සීලයකුයි මා සමාදන්ව තිබේ. විඤ්ඥුප්පසත්තානී බොහෝ ඥානවන්තයන්ගෙන් ප්‍රශංසා ලබන්නට හේතුවන සීලයක් මම සමාදන්ව තිබෙන. කියලා මේ විදියට තමන්ගේ සීලය පිළිබඳ නැවත නැවත මෙනෙහි කරනවා. ඒකට කියනවා සීලූපෝසතෝ කියලා. සීල උපෝසතය. ඒ සීල උපෝසතයත් ආර්ය උපෝසතයක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඊළඟ කාරණය. විසාකාවෙනි රත්තරං අපිරිසිදු වුණාම රත්තරම් පිරිසිදු කරනවා. කොහොමද පිරිසිදු කරන්නේ. උඳුන ලුණු සිවංගුරු පිබිනා නලය පුද්ගලයාගේ ව්‍යායාම. ඔන්න රත්තරම් පිරිසිදු කරන ක්‍රමයක්. සිවංගුරුයි ලුණුයි උඳුනයි
පිඹිනා නලයයි පුද්ගලයාගේ ව්‍යායාමය. ඒ කරුණු පහ එකතු කොටගෙන රත්තරම් පිරිසිදු කරන්නාසේ. හිතත් අපිරිසිදු වෙනවා. හිත පිරිසිදු කරන්න කිව්වා දේවතානුස්සති. දෙවියන් පිළිබඳව මෙනෙහි කරන්න. කොහොමද මෙනෙහි කරන්නේ. චාතුරු මහා රාජික නම් වූ දෙවි පිරිසක් ඉන්නවා. ඒ දෙවි පිරිස දිව්‍යත්වයට පත්වනේ දිව්‍ය බවට ගියේ කුමක් නිසාද. සීලය නිසා. ඊළඟට ත්‍යාගවන්ත බව නිසා. සද්ධා සීල සුත ත්‍යාග ප්‍රඥා. සද්ධාව නිසා සීලය නිසා බෞස්සුත භාවය නිසා ත්‍යාග ගුණය නිසා ප්‍රඥාව නිසා. ඔන්න ඔය ගුණදහම් පහට යටත්වයි යම්කිසි කෙනෙක් දේවත්වයට පත්ව. මමත් අද දවස දේවත්වය කරා පවා යන්නට පුළුවන් සද්ධාවක පිහිටලා සිටි. සීලයක පිහිටලා තියෙනවා. ශ්‍රුතයක පිහිටා තිබෙනවා. ත්‍යාගයක පිහිටා තිබෙනවා. ප්‍රඥාවක පිහිටා තිබෙනවයි කියලා තමන් සමාදන් වුණ සීලයක් තමා තුළ වැඩෙන ගුණධර්මත් තමා තුළින්ම දකින්න. ඒ දැකීමට කියනවා දේවතානුස්සතිය. අත්තරම් පිරිසිදු කරනවා වගේ. දැන් අපි කරුණු පහක් ඉගෙන ගත්ත. බුද්ධානුස්සතිය ධම්මානුස්සතිය සංඝානුස්සතිය සීලානුස්සතිය දේවතානුස්සතිය. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ආර්ය ශ්‍රාවකයා තමන්ගේ සීලය මෙන්න මේ විදිහට අනුස්මරණය කරන. රහතන් වහන්සේලා දිවිහිමියෙන්ම ගඩුමුගුර බිම තැබූ සේක. අවිආයුධ අතට නොගත් සේක. සියලූම සත්වයන් කෙරෙහි දයාව අනුකම්පාව පතුරුවමින් වාසය කළ සේක. මමද ඒ රහතන් වහන්සේලා අනුව යමින් දවසකුත් රාත්‍රයක් කාලය ගත කරන්නෙමි කියලා රහතුන් වහන්සේ සහ තමන්ගේ ජීවිතය සමීප කරලා බලන. රාතන් වහන්සේ ජීවිතාන්තය දක්වාම සතුන් මැරුණ. මාත් අද දවසේ සතුන් මැරීමෙන් වෙන්වී වාසය කරන. රහතන් වහන්සේ ජීවිත කාලය පුරාම අන්සතු දේවල් හොරසිතින් ගත්තෙනෑ. ඉතාම පිරිසිදු පවිත්‍ර ජීවිතයක් ගත කළා. මමද අද දවසේ සොරසිතින් වෙන්වී ඉතාම පිවිතිරු සිතකින් වාසය කරනවා. ඒ විදිහට මේ අෂ්ටාංග උපෝසත සීලය පිළිබඳවම රහතන් වහන්සේ අනුකරණය කරමින් තමන්ගේ ජීවිතයත් එක්ක සංසන්ධනාත්මකව බලනවා. දැන් හරි පිරිසිදු උපෝසත දිනයක්. ඉතින් මේ විදිහට යම්කිසි කෙනෙක් මේ සීලයේ සමාදන් වෙනවනම් ඒ සීලය මහත් පලයි. මහානි සංසයි ආනි සංස බෝහෝයි. මහා ජුතිකයි ඒ මහත් ආලෝක සහිතයි. මහා විප්පාරයි දෙවියන් සහිත ලෝකයේ පුරාම පැතිරුණු ගුණසුවඳක්. මහත් පලයි මහානි සංසයි මහා ජුතිකයි මහා විප්පාරයි. පැතිරුණු සීලයක්. කොතෙක් දක්වා පැතිරුණු සීලයක්ද මොකක්ද මේකේ තියෙන ආනිසංසය සහ පලය. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා විසාකාවෙනි සොළොස් මහා ජනපදතිය තිබුණු ජනපද 16ක්.
ඒ 11 මහා ජනපදයන්ටම ආධිපත්‍යය දරන රජ කෙනෙක් ඉන්නවා. ඒ රජතුමා ලබන සතුට ලබන සැපය මේ ආර්ය උපෝසතයෙන් ලබන සැපයෙන් 256න් එකක්වත් වටින්න. රජතුමා ලබන සැපය ආර්ය ශ්‍රාවකයා ලබන සැපයෙන් 256න් එකක්වත් වටින්නේ නැහැ රජ සැපය. ඇයි මම එහෙම කියන්නේ? මේ චාතුරු මහා රාජික කියන දිව්‍ය ලෝකයේ එක දවසක් කියලා කියන්නේ මිනිස් අවුරුදු 50ක්. එක දවසක්. එවැනි දවස් 30ක් මාසයක්. එවැනි මාස 12ක් අවුරුද්දක්. එවැනි අවුරුදු 500ක් චාතුරු මහා රාජිකයේ ආයුෂ. ඒ කියන්නේ කොච්චරද? අවුරුදු 90000ක් ආයුෂ. මනුෂ්‍ය අවුරුදු වලින් ගත්තොත් අවුරුදු 90000ක්. ඊළඟට චාතුරු මහා රාජික තාවතිංස දිව්‍ය ලෝකේ 3,60,00,000ක් ආයුෂ. ඊළඟට යාම දිව්‍ය ලෝකේ 14,40,00,000ක් ආයුෂ. ඊළඟට තුසිත දිව්‍ය ලෝකේ 57,60,00,000ක් ආයුෂ. ඊළඟට නිම්මාන රතේ දිව්‍ය ලෝකේ 230,40,00,000ක් ආයුෂ මිනිස් වර්ෂ වලින්. ඊළඟට පරනිම්මිත වසවත්ත දිව්‍ය ලෝකේ 921,60,00,000ක් ආයු වින්දනය කරන්නට අවස්ථාව ලැබෙනවා. දිව්‍ය ආත්ම භාවයක් ලැබුවා. ඒ දිව්‍ය ආත්ම භාවය ලබන්නට මේ කියන ලද සමාදන් වීම නැත්නම් ආර්ය උපෝසතය හේතු වාසනා වෙනවා කියන එකයි එයින් පැහැදිලි වෙන්නේ. එහෙමනම් අපි මේ වෙලාවේ ඒ ආර්ය උපෝසතයට අයත් වූ බුදුගුණ මනස්කාරයක නිරත වෙලා කෙටි වේලාවක් බුදුගුණ මෙනෙහි කරමු. කවුරුත් සූදානම්. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඊමාගේ ධර්මස්වාමී වූ බුදුරජාණන් වහන්සේ ලෝභ ද්වේෂ මෝහ මාන දිට්ඨි විචිකිච්ඡා තීන උද්ධච්ච අහිරික අනුත්තප්ප යන දස ක්ලේශ ධර්මයන් දුරින් දුරු කොට වදාළසේක. සෝවාන් මාර්ග ඥානයෙන් සකදාගාමි මාර්ග ඥානයෙන් අනාගාමි මාර්ග ඥානයෙන් අරිහත් මාර්ග ඥානයෙන් රාගාදී කෙලෙස් සතුරන් සිඳ බිඳ දැමූ බැවින්ද
සියලු ලෝවැසියන්ගේ චීවර පිණ්ඩ පාත සේනාසන ගිලාන පච්චයාදී ආමිස පූජාවන්ද සීල දුතංග සමත විපස්සනාදී ප්‍රතිපත්ති පූජාවන්ද පිළිගැනීමට සුදුසුවන බැවින්ද අරහන් නම් වනසේක. ස්වාමීනී භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ සම්මා සම්බුද්ධ නම් වනසේක. ඒමාගේ ධර්මස්වාමී වූ බුදුරජාණන් වහන්සේ විශිෂ්ටඥානයෙන් අවබෝධ කළ යුතු චතුස් සත්‍ය ධර්මයන් අවබෝධ කළ බැවින්ද පංචුපාදානස්කන්ධ ධර්මයන් අවබෝධ කළ බැවින්ද අට්ඨාරස ධාතු ධර්මයන් අවබෝධ කළ බැවින්ද ද්වාදසායතන ධර්මයන් අවබෝධ කළ බැවින්ද සම්මා සම්බුද්ධ නම් වනසේක. ස්වාමීනී භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ ප්‍රහාණය කළ යුතු කාම තණ්හා භව තණ්හා විභව තණ්හා ආදී 108 වැදෑරුම් තෘෂ්ණාව සමගින් සකල ක්ලේශ ධර්මයන් ප්‍රහාණය කොට වදාළ බැවින්ද සම්මා සම්බුද්ධ නම් වනසේක. ස්වාමීනී භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාස අප්‍රිය සම්පයෝග ප්‍රිය විප්පයෝග ඉච්ඡා විඝාතාදී දුක්ඛාරය සත්‍යය ආත්මපසින්ම අවබෝධ කොට වදාළ බැවින්ද සම්මා සම්බුද්ධ නම් වනසේක. ස්වාමීනී භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ සාක්ෂාත් කළ යුතු අජාත අජර අවියාදි අමර අශෝක අසංකිලිට්ඨ සංඛ්‍යාත අමා මහ නිර්වාණ ධාතුව සාක්ෂාත් කොට වදාළ බැවින්ද සම්මා සම්බුද්ධ නම් වනසේක. ස්වාමීනී භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ සම්මාදිට්ඨි සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව සම්මා වායාම සම්මා සති සම්මා සමාධි යන ආර්ය අෂ්ටාංගික මාර්ගය සීල සමාධි ප්‍රඥා වශයෙන්
වැඩූ බැවින්ද සම්මා සම්බුද්ධ නම් වනසේක සම්මා සම්බුද්ධ නම් වනසේක සම්මා සම්බුද්ධ නම් වනසේක හොඳයි සිල් සමාදන් වීමෙන් ධර්මශ්‍රවණය කිරීමෙන් දහම් මනසිකාරයගේදීමෙන් උපදවාගත්ත කුසල ධර්මයෝ නමින් පරලෝෂපත් පින්ගැනීමට බලාපොරොත්තු වර්ග පරම්පරානුගත ඥාතිවර්ගයා වෙත්නම් ඒ සියලු දෙනාගේ ආයිති භවයන් සුවපත්වීම් පිණිස හේතු වාසනාවා විශේෂයෙන්ම ඉන්ටන් මෙත්තා විහාරාධිපති ශ්‍රී ලංකාවේ මේ දිනවල වාසය කරන අපේ හිතවත් ගෞරවනීය සමිත ස්වාමිපාදයාණන් වහන්සේටත් මෙත්තා විහාරවාසී අතිපූජනීය ආචාර්ය අපේ සුමංගල ස්වාමිපාදයාණන් වහන්සේටත් ඒ වගේම අපේ නාලක හාමුදුරන් වහන්සේටත් මේ ධර්මශ්‍රවණය කලා වූ පින්වත් ඔබ සියලු දෙනාටත් නිදුක් නිරෝගී සුවපත්භාවය දිගාසිරි සම්පත් සැලසේවා සියලු යහපත් බලාපොරොත්තු අභිමතාර්ථයන් සර්ව ප්‍රකාරයෙන් සාර්ථකත්වයට පත්වේවා සියලු දෙනාටම එන ගමනකදී බිමනකදී වුව ජුදු බාධකයක් කරදරයක් නැතුව මෙලොවදී සැනසිල්ලේ ගත කරන්නට හැම දෙනාටම සුවය සහනය සැලසේවා ඉතා ඉක්මන් භවයකදීම පාර්ථනීය බෝධියකින් අමා මහ නිර්වාණ සුවයෙන් සැනසුම පිණිස හේතුවාසනා වෙත්වා කියල පාර්ථනා තබාගන්න. මොකක්ද